ආයිබෝන් කියලා පිළිගන්න අමාටෙච් 99 YouTube channel එකට. ඉතින් ඔන්න හුඟ දවසකට පස්සේ තමයි අද වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද ගෙනල්ලා තියෙනවා ඔයගලන්ට වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් තාමත් මාව subscribe කරලා නැත්නම් මේ අත පැත්තේ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒත් එක්කම අමාටෙච් 99 YouTube channel එකේ notification එක ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. bell icon එක click කරලා තිබ්බොත්. ඉතින් වැඩි විස්තර වැඩක් නැහැ. අපි කෙලින්ම intro එකට ගිහිල්ලා වීඩියෝ එකට අලුත්ම වීඩියෝ එකකට ඉතින් හැමෝම වගේ ඉල්ලනවා මගේ මේ සේවිස් කෝඩ් කියන එක. ඉතින් අද ගෙනාවා Samsung TV සේවිස් මෙනු කෝඩ් ටිකක්. ඒත් එක්කම ඉතින් කියන්න ඕන මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද ඕගොල්ලන්ට සමහර ප්‍රශ්නවලදී LED CRT වල සමහර ප්‍රශ්නවලදී ඕගොල්ලන්ට සේවිස් මෙනු යන්න වෙනවා. සේවිස් මෙනු යන්න රිමෝට් එකේ නිකම්ම සෙටින් ගිහිල්ලා හරියන්නේ නැහැ. ඒකට තියෙනවා වෙනම කෝඩ් එකක්. ඒ කෝඩ් එක ගහලා තමයි ඕගොල්ලන්ට සේවිස් මෙනු යන්න ඕනේ. මං මෙතඩ් 4ක් මං ඉදිරිපත් කරන්නම් ඔයගොල්ලන්ට සේවිස් මෙනු යන්නේ කොහොමද කියලා මේ Samsung TV වල. ඉතින් අපි කෙලින්ම යමු පළවෙනි මෙතඩ් එකට. ඉතින් අද පළවෙනි මෙතඩ් එක විදිහට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Samsung TV වල ඔයගොල්ලන්ට TV එක ප්ලග් කරගෙන ඊළඟට තියෙන්නේ TV එක ස්ටෑන්ඩ් බයි මූඩ් එකට ගේන්න. ඉතින් මේ ස්ටෑන්ඩ් බයි මූඩ් එකට ගෙනාවට පස්සේ ඔයගොල්ලන්ගේ TV එක info menu mute button සහ power button on කරන්න ඕන. මේ තමයි එක් විදිහක්. ඒ කියන්නේ ස්ටෑන්ඩ් බයි මූඩ් එකේ තියෙද්දි තමයි මේ ටික කරන්න ඕනේ. මම ආපහු කියනවා info button එක, menu button එක, mute button එක, power button එක. මේක සාමාන්‍යයෙන් තප්පර දෙකෙන් දෙකට වගේ තමයි මේ බටන් ටික ප්‍රෙස් කරගෙන යන්න ඕන. ඉතින් මේ ටික ප්‍රෙස් කරගෙන යද්දී ඔයගොල්ලන්ගේ ඩිස්ප්ලේ එකේ අනිවාර්යයෙන්ම සේවිස් මෙනු එක සම්පූර්ණ වැටෙනවා. ඉතින් දෙවෙනි කෝඩ් එක විදිහට මම ගේන්නේ. ඒ කියන්නේ දෙවෙනි මෙතඩ් එක විදිහට ගේන්නේ ඔයගොල්ලෝ TV එක turn off කරන්න ඕනේ. ඒ කියන්නේ රිමෝට් එකෙන් turn off කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ගේ TV එක තියෙන්නේ stand by mood එකේ. ඉතින් stand by mood එකේ තියෙද්දි ඔයගොල්ලන්ට press කරන්න තියෙන්නේ mute button එක සහ 182 සහ power button එක. මම ආපහු කියන්නම් stand by mood එකේදී TV එක ඔයගොල්ලන්ගේ original රිමෝට් එක අරගෙන ඔයගොල්ලන්ට ප්‍රෙස් කරන්න තියෙන්නේ මියුට් බටන් එක අංක 1 ගහපු බටන් එක අංක 8 ගහපු බටන් එක අංක 2 දාලා තියෙන බටන් එක සහ පවර් බටන් එක. ඉතින් මේකත් මේ තප්පර දෙකෙන් දෙකට වගේ මේ බටන් ටික ප්‍රෙස් කරගෙන ගියපුවාම ඔයාට දෙවෙනි මෙතඩ් එකේ විදියට සේවිස් මෙනු එක ලැබෙනවා. ඉතින් තුන්වෙනි මෙතඩ් එක විදිහට මම අද ගේන්නේ ඔයගොල්ලන්ගේ TV එක ඒත් ස්ටෑන්ඩ් බයි මූඩ් එකට ගේන්න ඕන. ඊළඟට ඔයගොල්ලන්ට තියෙන ඔයගොල්ලන්ගේ රිමෝට් වල, ඒ කියන්නේ සමහර TV වල රිමෝට් වල තියෙන්නේ ඩිස්ප්ලේ බටන් එක ඩිස්ප්ලේ කියලා ගහලා තියෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ බටන් එක PSTD බටන් එක කියලා තියෙන රතු පාට බටන් එකක් තව චූටි බටන් එකක් පවර් බටන් එක නෙමෙයි. ඊට අමතරව තව ඇති පල්ලෙහායින් වොලියුම් මීටරේට දකුණු පැත්තේ PSD කියන බටන් එක. ඊළඟට මියුට් බටන් එක ඔබලා ඊළඟට power button එක press කරන්න තියෙන්නේ. ඉතින් ආපහු මම කියන්නම් display button එක p.std button එක mute button එක සහ power button එක. ඉතින් මේ button ටිකත් press කරන්න ඕනේ තප්පර දෙකෙන් දෙකට වගේ පොඩි විරාමයක් තියලා තමයි press කරගෙන යන්න ඕන. ඉතින් මම දැන් මේ method එකින් එක ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. සමහර TV වලට පළවෙනි method එක සමහර TV වලට හරියන්නේ නැහැ. දෙවෙනි method එක සමහර TV වලට හරියන්නේ. තුන්වෙනි method එක සමහර TV වලට හරියනවා. එහෙම හැම TV එකකටම එක method එකක් නෙමෙයි method ගානක් තියෙන. කියන්නේ service menu code ගානක් තියෙනවා. ඒ service menu code ගාන තමයි මම අද ඔයගොල්ලන්ට දෙන්නේ. ඉතින් හතරවන මෙතඩ් එක විදිහට ගේන්නෙත් මම ඒ වගේම සේම් ඒ කියන්නේ තුන්වෙනි එක වගේම කෝඩ් එකක් තමයි මම ඔයගොල්ලන්ට හතරවෙනි එකේදීත් ගේන්නේ. පොඩි වෙනසයි තියෙන්නේ. හතරවෙනි මෙතඩ් එකේදී ඔයගොල්ලන්ට තියෙන්නේ ස්ලීප් බටන් එක. ඔයගොල්ලන්ගේ රිමෝට් කන්ට්‍රෝල් එකේ තියෙන ස්ලීප් බටන් එක
p.std බටන් එක mute බටන් එක සහ power බටන් එක මේකත් තප්පර දෙකෙන් දෙකට වගේ ප්‍රෙස් කරගෙන යන්න ඕන මම ආපහු කියන්නම් c බටන් එක ප්‍රෙස් කරන්න ඊළඟට p.std බටන් එක ප්‍රෙස් කරන්න ඊළඟට mute බටන් එක ප්‍රෙස් කරන්න ඊළඟට power බටන් එක ප්‍රෙස් කරන්න එතකොට ඔයගොල්ලන්ගේ TV වල service menu එක ලැබෙනවා ඉතින් පස්සන method එක විදිහට මම අද ඔයගලන්ට අරන් එන්නේ TV එක standby mode එකට ගේන්න. ඒ කියන්නේ TV එක on කරලා නැවත off කරන remote එකෙන් එතකොට standby mode එකට එනවා. ඊළඟට press කරන්න තියෙන display button එක, menu button එක, mute button එක, power button එක. ඉතින් මේ button press කරද්දී ඔයගලන්ට වැදගත් දෙයක් කියන්න ඕන. එක සැරයක් try කරලා බලන්න ඔයගලන්ගේ TV එකේ එක සැරයක් try කරලා බලන්න. එහෙම හරි ගියේ නැත්නම් ඊළඟ code එක ගහලා බලන්න. එහෙමත් හරියන්නේ නැත්නම් ආපහු code එකක් ගහලා බලන්න. ඉතින් මේ වගේ මම කෝඩ් ගානක් දීලා තියෙනවා දැන් 1 2 3 4 කියලා. ඉතින් ඔයාට පස්වෙනි කෝඩ් එක හරියන්නේ නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම හතරවෙනි කෝඩ් එක ගහලා බලන්න. ඒකත් හරියන්නේ නැත්නම් දෙවෙනි කෝඩ් එක ගහලා බලන්න. එහෙම නැත්නම් පළවෙනි කෝඩ් එක ප්‍රෙස් කරලා බලන්න. ඉතින් මේ කෝඩ් එකින් එකට වෙනස් වෙනවා TV එකෙන් TV එකට. ඒ කියන්නේ බෝඩ් එකෙන් බෝඩ් එකට, TV සීරීස් බෝඩ් එකෙන් බෝඩ් එකට වෙනස් වෙනවා. ඉතින් මේ පස්වෙනි method එක display button එක, menu button එක, mute button එක power button එක. ඉතින් මෙන්න මේ button ටික තප්පර දෙකෙන් දෙකට වගේ press කරගෙන ගියපුවාම ඕගොල්ලන්ට service menu එකක් ඕගොල්ලන්ගේ TV එකේ තිරේ display එකේ වැටෙන්න ගන්නවා. ඉතින් 6 වෙන method එක සහ අවසාන method එක විදිහට මම ඕගොල්ලන්ට අරන් එන්නේ remote control එකෙන් නැවතත් ඕගොල්ලෝ standby කරන්න TV එක standby mode එකට ගේන්න ඊළඟට press කරන්න mute button එක 119 මෙන්න මේ විදිහට බටන් ප්‍රෙස් කරගෙන යන්න මම නැවත කියන්නම් රිමෝට් එකේ ගේන්න ස්ටෑන්ඩ්බයි මූඩ් එකට TV එක ඊළඟට ඔයා මියුට් බටන් එක ප්‍රෙස් කරන්න ආපහු පළවෙනි බටන් එක ප්‍රෙස් කරන්න ආපහු එකේ බටන් එක ප්‍රෙස් කරන්න සහ 9 වෙනි බටන් එක ප්‍රෙස් කරන්න. ඉතින් මේ ප්‍රෙස් කරගෙන යද්දි දැන් මේක ඔයගලන්ට පේනවා ඇති මේ කෝඩ් එක ටිකක් අමුතු කෝඩ් එකක්. ටිකක් අමුතු කෝඩ් එකක්. දැන් මේ එකේව දෙකක් ප්‍රෙස් වෙන තැන. එතකොට පොඩ්ඩක් විරාමයක් තියලා කියන්නේ එකපාරට ඔබ ප්‍රෙස් කරගෙන යන්න එපා. පොඩ්ඩක් විරාමයක් තියන්න. ඒ කියන්නේ තප්පර 3ක්වත් අඩුම මේ එකේව දෙකක් තියෙන තැන තප්පර 3කවත් විරාමයක් තියලා ප්‍රෙස් කරන්න. ඉතින් එහෙම ප්‍රෙස් කරොත් ඔයාට සාමාන්‍යයෙන් service menu එකක් ගන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ 6 වෙනි method එකට යන service menu code එක පරණ මේ කියන්නේ කලින්ම ආපු LED TV වලට අදාළ වෙන කෝඩ් එකක්. ඉතින් මේක දැන් එන TV වලට කියන්නේ HD 4K TV smart TV වලට හරියන්නේ නැහැ මේ 6 වෙන method එක. ඒ කියන්නේ මුලින්ම ආපු Samsung සමාගම මුලින්ම LED TV හඳුන්වා දෙද්දී ආපු පළවෙනිම TV වලට මෙන්න මේ method එක කියන්නේ mute button එක press කරන්න ඕන පළවෙනි button එක ආපහු පළවෙනි button එක සහ 9 වෙනි button එක press කරලා ඉවරලා හදා ගන්න ඕන විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට අද මම අරන් ආවේ වැදගත් වෙන service menu code වගේක්. ඉතින් මේ service menu code කියපුවාම ඕගොල්ලන්ට එකපාරටම හිතෙනවා ඇති remote එක නිකන් press කරලා ඉවර වෙලා එකපාරට setting වලට ගිහිල්ලා මේ ටික හදන්න පුළුවන් කියලා. ඕගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙනවා. මේකෙදි සාමාන්‍යයෙන් LED TV වල LCD TV වල ඕගොල්ලන්ගේ උඩු යටි කුරු වෙනවා. ඒ කියන්නේ ඔළුවෙන් හිටගෙන ඉන්නවා වගේ රූප වැටෙන්න ගන්නවා. mirror option okay වෙලා තියෙනවා. අපි දන්නේම නැතුව. ඉතින් මෙන්න මේක off කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම service mode එකට යන්න වෙනවා. ඒ කියන්නේ service code එකක් ගහලා ඕගොල්ලන්ගේ service mode එකට යන්න ඕන. ඉතින් අන්න එතනදි ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා service mode එකට ගිහිල්ලා ඉවරලා option වලට ගිහිල්ලා option වල තියෙනවා mirror option කියලා එකක්. ඒ mirror option වලට ගියපුවාම තමයි ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ on off කරන button එක. ඉතින් මෙන්න මේ වගේ අවශ්‍යතාවය සමහර වෙලාවට ඔයගොල්ලන්ගේ TV එක
කිසිම ෆෝල්ට් එකක් නැහැ. ටීවී එක ඔටෝ ඕෆ් වෙලා තියෙන්නේ ඔන් වෙන්නෙම නැහැ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවල කියන්නේ ස්ටෑන්ඩ් බයි මෝඩ් එකේ තියෙන ටීවී එක ඩිස්ප්ලේ එකේ ඉන්නේ නැහැ. සමහර වෙලාවට එහෙම වෙන අවස්ථා තියෙනවා. කියන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් හිර වෙලා අන්න ඔය වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවල මෙන්න මේ සේවිස් කෝඩ් කියන එක ගොඩාක් වැදගත් වෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඔන්න අද ගෙනාව ඔයගොල්ලන්ට වැදගත් වෙන මේ සේවිස් කෝඩ් ටික ඉතින් මම බලාපොරොත්තු වෙනවා තවත් වීඩියෝ එකකින් ගේන්න Philips Sony වගේ Samsung LG වගේ ටීවී වල සේවිස් කෝඩ් ටික. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් බටන් එක ප්‍රෙස් කරලා තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ ලියලා තියන්න. ඉතින් අනිවාර්යෙන්ම මම කමෙන්ට් බොක්ස් එක බලලා ඉවරලා ඔයගලන්ට ඒකට පිළිතුරු සපයනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආපහු හමු වෙනකම් ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.